කාටත් අඬන්න දේවල් සිද්ධ වෙනවා. වැළපෙන්න දේවල් සිද්ධ වෙනවා. හැමදාම හිනා වෙවී ඉන්න බෑ. අපි කාටත් ජීවිතේට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඔයාට ලොකු හයියක් වෙන්නේ ජීවිතේට මුහුණ දෙන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන්ම තමයි. ඒ නිසා මොනවා අහිමි වුණත් කල්‍යාණ මිත්‍ර ඇසුර අහිමි කරගන්න එපා. මොනවා අහිමි වුණත් මේ ධර්මයේ ඇසෙන අවස්ථාව මගහැර ගන්න එපා. මොනවා හිතා ගන්න බැරි වුණත් බණ පදයක් හිතන එක අහිමි කරගන්න එපා. ඔයාලට ගෙවල් වල නොයෙක් ප්‍රශ්න ඇති. ඔවා හිතන්න පුළුවන් වගේ. ප්‍රශ්නේ පුළුන් වලට පිඹින්න හුලන් නෑ. නිසා ඔයාගේ ප්‍රශ්නේ ඔයාට ලොකු බරක් වෙලා. ඇත්තටම ඔයා ප්‍රශ්නේ පිටිපස්සේ යන්න එපා දැන්. ඔයා දැන් ධර්මයේ පිටිපස්සේ යන්න. ඒ ධර්මයෙන් තමයි ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ තියෙන්නේ. ඒ නිසා පින්වතුනි, ලෝක දහම් පරියාය නැවත හිතට ගන්න. යේන යේන හි මඤ්ඤන්ති තතෝ තං හෝති අඤ්ඤථා. යම් යම් ආකාරයකට අපි ජීවිතය ගැන ප්ලෑන් කරන්නේ හිතන්නේ සිද්ධ වෙන්නේ වෙන විදිහකටමයි. ඒ නිසා මේ ලෝකය ගැන අපි සිහින මවලා ඇති වැඩක් නෑ. ජීවිතේට මුහුණ දෙන්න, අනිත්‍ය කියන ඇත්ත දකින්න අපිට තව ටික කාලයයි ජීවත් වෙන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ අපි කවුරුත් මැරෙන බවට මේන් එක සාක්ෂියක් නැවතත් දුන්නා. කෝටි කෝටි ජනයා මැරෙනවා කියලා සාක්ෂි දෙද්දි අපේ ඇස් ඉදිරිපිට තවත් මේ තාත්තා කෙනෙක් සාක්ෂියක් දුන්නා. මේ ලෝකේ අතහැරලා යනවා කියලා. යනකොට නූල් පොටක් අරන් ගියේ නෑ. හැම දෙයක්ම දාලා ගියා. ඒ නිසා ඔයාටත් ඕකම තමයි. හැම දෙයක්ම දාලා යන්න සිද්ධ වෙනවා. ඉන්න ටිකේ පව් කරන්නේ නැතුව ඉන්න. පන්සිල් පද පහවත් රැක ගන්න. ගොඩාක් පින් කරන්න, කුසල් කරන්න. ඒ නිසා ඔබටත් මටත් ගෞතම බුදු සසුනේ මේ දහම තුළින් ලබන සැනසීම ලබන්න, ඒ වගේම අවිනිශ්චිත ජීවිතේ මේ හුස්ම ටික අවසන් වෙන්න පෙර මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපේ ජීවිතේට ළඟා කරගෙන සැනසෙන්න වාසනාව ලැබේවා.